අඬපු වාර ගාන නම් කියන්න දැන් නෑ, සෑහෙන අඬලා තියෙනවා. මම. හැබැයි දරුවෝ කියන්නේ සම්පතක්. දරුවන්ට ලෙඩ දුක් හැදෙනවා වෙන්න පුළුවන්. හැබැයි දරුවෝ අතාරලා හරියන්නේ නෑ. ඒ වෙලාවට තව තවත් දරුවන්ව ශක්තිමත් කරන්න අපි දරුවන් ලං වෙන්න ඕනේ. එතකොට අපේ ජීවිත දන්නේම නැතුව ඉදිරියට යනවා. ජයග්‍රහණ ලැබෙනවා. ශක්තිමත් වෙනවා. පවුල ශක්තිමත් වෙනවා. නැද්ද? ඔව්. සතුටුම දවස මොකද්ද තාත්තා කෙනෙක් විදියට? සතුටුම දවස තමයි මම ඇත්තටම හරීම සතුටු වෙච්ච එකම දවස තමයි මෙයා ස්ටේජ් එක පළවෙනි දවස. දා තමයි මට මගේ මූණ මං දන්නේ මට නිකන් මොකද්ද ගියා වගේ තේරුණා මගේ මූණෙන්. මට කවදාකවත් මං එහෙම සතුටු වෙලා නෑ. ඒ කියන්නේ මං පොඩි කාලේ මාත් දුක් විඳපු කෙනෙක්. තාමත් ඒ කියන්නේ මට මං එහෙම සතුටු වෙලා නෑ. මගේ මූණෙන් මෙහෙම ඩබල් පැන්නා වගේ මට දැනුණා මෙයා සින්දුව කියලා ස්ටේජ් එකේ මෙයාව මිනිස්සු දෙන්නෙක් වඩාගෙන බැස්සුවේ. අනිත් අය සිං කළා මෙයා නැගලා සින්දු දෙකයි ගැහුවේ. ස්ටේජ් එකේ අපිට බස්සන්න උන්නේ නෑ. මෙයා මෙහෙම හිමින් හිමින් එනවා මිනිස්සු දෙන්නෙක් කියලා වඩාගෙන අරගෙන අරන් ගියා. ඊට පස්සේ මං පිටිපස්සෙන් ගියා. ඔයාද තාත්තා කියලා මං කෝ කියලා. මෙයා කොහෙද හිටියේ කියලා ඇහුවා. සින්දු දෙකයි ගැහුවේ. තාත්තට දෙන්න ඕන දැන් ඔයා බීට් බොක්ස් තාත්තගේ හැකියාව ඔයාටත් ඇවිල්ලා ඇති නේද? මොකද්ද පුළුවන්? දෙයන්නක පුත්තේ ඒක? අම්මලා දුක් ගැන මං කියන්න. තාත්තා කියනවා දැන් ඔයා බීට් බොක්සින් ඈ. හරි පටන් ගන්න බීට් බොක්ස්. 1 2 3. අම්මලා දෙයන්නක පුත්තේ තුන් හදන්ට තුන් හදන්ට පුතුන් රජුන් කරන්ට දෙයන්නක පුත්තේ බා ලොලි ලොලි බා ලොලි ලොලි දෙයන්නක පුත්තේ බා. මං අප්පුඩියක් ගහනවා ඔයාට. ඔයා දක්ෂයෙක්. ඔයා සැබවින්ම දක්ෂයෙක්. වැඩ්ඩොන්ට අපි තැන දෙනවා. වැඩ්ඩෝ ඒ තැන දිනා ගන්නවා. ඔව්. අවසානයේ වැඩ්ඩෝ මුල් ආපු තැන් අමතක කරනවා අද කාලේ. හරියට හරි. මං හරිද කියන කතාව? හරියට හරි. හරියට හරි. මුල මතක ඇති දරුවෙක් වෙන්න. මොකද්ද ඔයාගේ මුල? තාත්තා. තාත්තව අමතක වෙන්න බෑ තව අවුරුදු 20ක් ගිහිල්ලා. හොඳද? මොකද මාත් තාත්තා කෙනෙක් නේ. එතකොට මට උපදේශ දෙන්න පුළුවන් ඔයාට. මමත් තාත්තා කෙනෙක් ඉන්න මට අයිතියක් තියෙනවා ඔයාට මේ උපදේශය දෙන්න. හරි? තව අවුරුදු 20ක් ගියත් තාත්තා ඔයාව පුංචි කාලේ අරන් ගිහිල්ලා තැන් තැන් වලින් ඔයාට කොයි තරම් උදව් කරලා ඇද්ද? කොයි තරම් උදව් දීලා ඇද්ද තාත්තා පුංචි කාලේ? ඒක මතක තියාගන්න ඕනේ. හාද? ආනේ අමතක වෙන්න බෑ. එදාට රටක් ලෝකයක් ඔයාව තුරුල් කරගනි. රටක් ලෝකයක් ඔයාව බදාගනි. හැබැයි අද කරට අත දාගෙන ඉන්න දැන් මේ වෙලාවේ වගේ තාත්තා විතරමයි. අම්මත් ඉන්නවා. අම්මට තාත්තට කොච්චරක් ආදරේද? ගොඩක්. ඒක ආදරේ සින්දුවක් කියලා පෙන්නන අම්මයි තාත්තා වෙනුවෙන් චූටි. තාත්තා බීට් බොක්ස් ගහයි. 1 2 3. ජැන්දි පහට නොඇන්දාට ගෙදර චන්දිකම් කරාට.